ආයුබෝවන් මේ අරාබි ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්න අයට තමයි මං හිතුවා ගොඩක් කට්ටිය රටවල් වලට එනවා. ඒ කියන්නේ අරාබි රටවල් වලට එනවා. අරාබි බැරුව ඇවිල්ලා ගොඩක් අසරණ වෙනවා. ඒ කියන්නේ හරියට දැනුමක් නැතුව. ඒ හින්දා මං හිතුවා ඔයාලා වෙනුවෙන් මට පුළුවන් විදිහට මං දන්න අරබි කියලා දෙන්න. ඒ කියන්නේ ඔයාලට රටකට එන්න කලින්, කියන්නේ අරාබි රටකට එන්න කලින් මෙහෙමයි. දැන් ඩුබායි භාෂාව වෙනයි සෞදි භාෂාවට වඩා. ඊට වඩා වෙනයි කුවේට් භාෂාව. ඒක හින්දා ඩුබායි යන්න ඉන්න අය වෙනුවෙන් අරබි කියලා දෙන්න මට වෙලාව හම්බෙන වෙලාවට අරබි කියලා දෙන්න තමයි මං හිතුවේ. එහෙම ඉගෙන ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාලා තියන්න. හෙට ඉඳන් පළවෙනි පාඩම මං පටන් ගන්නවා. ඒ කියන්නේ පළවෙනි පාඩම විදිහට මං කරන්න හිතන් ඉන්නේ මං ගැන හැඳින්වීමක්. ඊට පස්සේ දිගටම කොටස් විදිහට ඒ කියන්නේ තමන් ගැන නම කියන විදිහ, තමන්ගේ වයස කියන විදිහ. එතකොට ටිකෙන් ටික මේ හැම දෙයක් ගැනම මං දන්න විදිහට මං ඔයාලට කියලා දෙන්න ඔයාලත් එක්ක බෙදා ගන්න කැමතියි. ඔයාලත් එහෙම කැමැත්තක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා තියන්න. සරණයි.